සමහර වෙලාවට සෝෂල් මීඩියා එකේ යන ලොකු ලොකු තෑගි ලක්ෂ ගණන් වියදම් කරලා කරන සර්ප්‍රයිස් දකිද්දි පුංචි ජොබ් එකක් කරලා පුංචි පඩියක් ගන්න කොල්ලෙක්ගේ හිතට පොඩි දුකක් එන්න පුළුවන්. Taman පණ වගේ ආදරය කරන කෙල්ලට මේ වගේ සර්ප්‍රයිස් එකක් දෙන්න, මේ වගේ වියදම් කරන්න අතේ සල්ලි නැති වුණාම එන දුක මචං ඒ කොල්ලට සාධාරණයි. අනේ මට මගේ කෙල්ලට මේ වගේ සර්ප්‍රයිස් එකක් දෙන්න විදිහක් නෑ. මං ගන්නෙ පුංචි පඩියක්. එහෙම හිතලා හිත ඇතුලෙන් තැවෙන කොල්ලෝ මේ ලංකාවේ කොච්චර ඇද්ද? ඒත් කෙල්ලනේ එකම එක දෙයක් මතක තියාගන්න. ඒ කොල්ලා ඔයාට ලොකු ලොකු තෑගි නොදුන්නට, සෝෂල් මීඩියා වල එක එක දේවල් දැම්මේ නැති වුණාට, එක එක සර්ප්‍රයිස් දුන්නේ නැති වුණාට, එයා ඔයාට දෙන්නේ මේ ලෝකෙ දෙන්න පුළුවන් ආදරය සහ කැපකිරීම. ඇත්තටම ඒක සල්ලි වලට ගන්න බැහැ. ඒක මිල කරන්නත් බැහැ. මං මේ කෙල්ලන්ගෙන් ඉල්ලන්නේ මේ වීඩියෝ බල බල, සෝෂල් මීඩියා වල යන වීඩියෝ බල බල තමන්ගේ කොල්ලට මේ විදිහට මේක අරන් දෙන්න, අරයා මෙහෙමයි අරයා මෙහෙම කරා කියලා හිතට වද දෙන්නේ නැතුව, නොලැබෙන දේවල් ගැන දුක් වෙවි ඉන්නේ නැතුව තමන්ට ලැබුණු ඒ පිරිසිදු ආදරේ ගැන සතුටු වෙන්න. මොකද මිල මුදල් වලට වඩා අවංක ආදරයක් ලැබෙන එක තරම් මේ ලෝකේ වෙන කිසිම දෙයක් නෑ. කිසිම දෙයක් වටින්නෙත් නැහැ. මේ වීඩියෝ එක හැමෝටම බලන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් මාවත් ෆලෝ කරගෙන යන්න අමතක කරන්න එපා..